ගමේ ලස්සන ලේලි ගෙදර එක්කන් එන ගොඩක් අය. ඉතින් අපේ කොල්ලෙකුත් ගමේ ලස්සනම ලේලි ගෙදර එක්කන් එන්න හදා. ගමේ ලස්සනම ලේලි අපේ අම්මගේ වේවි. නුඹ මං එක්කලා ඉද්දි තව හැඩට පෙනේවි. නැදයොන්ට ගොඩක් ඊරිසි අහිතේවි. රාජපක්ෂ පවුල මුළු ගමේම වැජ බේවි. දරුවන් ඉපදී අපේ නිවහන ආදරයෙන් ඉතිරි. ඇස්මා දුරුවි බොහෝ කල් අපි සැමදා හිනෑවි. කෝපලියා සිකුරුලියා කුමරියේ අපි හෙට බඳිමු සුදා. කෝපලියා සිකුරුලියා බැන්දට පසුඹ මට බනිනු එපා. කෝපලියා සිකුරුලියා කුමරියේ අපි හෙට බඳිමු සුදා. කෝපලියා සිකුරුලියා බැන්දට පසුඹ මට බනිනු එපා. අපි දැන් ඉන්නේ ගාල්ලට යන ගම සවිසේරියක ඉන්නේ. ඉතින් මේකේ ඔයගොල්ලන්ට අපි දෙනවා තෑග්ගක්. විශේෂ තෑග්ගක්. විශේෂ තෑග්ගක්. වීඩියෝ එක එන් වෙනකම් බලන්න තෑග්ග මොකද්ද කියලා බලා ගන්න. හැමෝටම තෑග්ග තියෙනවා නේ? හැමෝටම. හරි තියෙන්න ඔය ගෙදර. පසන්නේ පේන්නේ නැහැ. මොකක්ද ගියද දන්නේ නැහැ. මම ගියදල ඉඳලා එන්නද? ඉඳා ආයෙන්න. ආයෙන්න. ආයෙවර. ඇක්ෂන්. හරිද? හරි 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 හරි. අම්මා අඩෝ. අයියෝ. කොහොමද උදේ? දුකයි ඉතින් අපිට ඔයාව නැති වෙන එක ගැන. ඇයි? ලස්සනයි ලක්. ඈ? ඒක ලස්සනයි. කොහොමද ලස්සනයි නේද? ආ. හයි. ගීලෙන විශේෂ දෙයක් නෑ. බුදුහාමුදුරුව දේශනා කරේ මිනිස්සේ මොකක්ද හොඳ දෙයක් කරනවා නම් ඒක තමයි හොඳම නැකත කියලා. තමන්ට ඕනලා තමයි කරන්න ඕන. අනිවාර්යයෙන්. නක්කත්ත. නක්කත්තම් පතිමානිත්ත. අත්තෝ බාලං උපජ්ජක. අත්තෝ අත්තස්ස නක්කත්ත. කිං කර සම්ති තාරක කොහොමද? කොහොමද නේ? උදේක බණ. අවලංගු කරන්නට බැරි බව වැඩිදුරටත් දැනගත යුතුයි.
හැටියට මේක කරගත් මාගේ භාර්යාව බව වශයෙන් බාර ගන්නා බවට එහි සිටින සියලුම දෙනා සාක්ෂි වෙනුයි ඉල්ලමි නීතියේ හැටියට විවාහ කරගත් මාගේ ස්වාමි පුරුෂයා වශයෙන් බාර ගන්නා බවට එහි සිටින සියලුම දෙනා සාක්ෂි වෙනුයි ඉල්ලමි අපි හසාන්ට සර්ප්‍රයිස් එකක් දෙන්න හදන්නේ මැක් එකක් තරන් ආවා ෆොටෝ ෆ්‍රේම් එකක් දෙන්න හදන්නේ නේද ඔව් ඊළඟ වල දැන් ලොකේෂන් එකට ගිහිල්ලා ෆොටෝස් අරගෙන ඊට පස්සේ ඇවිල්ලා රික්ෂා ගන්න මේ ඉන්නේ ගමේ ලස්සනම ලේලි මේ ඉන්නේ ලේලිගේ නංගි මේ මෙයා කවුද මුංචිගේ දුව මුංචිගේ දුව එන යන්න ෆොටෝස් එක දැන්ට දවල් වෙලා තියෙන්නේ මේක නේ මම වලට තමයි ඔටෝ ගහන්නේ. ඔව්. යා. තාත්තා මගේ ඉස්සරහින්. මං ගියා අම්මා මේ තාත්තා. එන යන්න. යා යා. මම කපල් ලගේ නෝ. හොරියන් නෑ මට. ඈ? ඒව දාන්නේ බාබා. බාබා. හොරි නෑ ඉතින්. හොරි නෑ. සබා දාන්න කොල ටිකක් දෙමු. අපි ෆොටෝ ගන්න එමු. රෙවුත් අනාදයි දැන් ඉද. මම අනාද වෙලා ගොඩක් කල්. ඈ මොකද මොකද? අවුලක් නැහැ මං කඩින් ගන්න. අද හොදට ඉන්න වෙන්නේ අද බොන පාටි අරම හෙට තමයි ඉන්නේ. නෑ ගෙදර ඉන්න අපි ගෙදර ඉන්න බොමු කට්ටියම. අන්න එහෙම එන්න. අන්න එහෙම. හරි හරි මන් දිනා. මන් දිනා මන් දිනා. හා ප්‍රේමදාමයේ වෙලෙන්න ඈ කොයි ලොවකින් ආවද මා හැඟුම් වශී කරන්න ඒකි ගැයුවාද මී විත්තේ අමා හොවාල ඇම සුරතේ තැබුවාද ආදරේ සොයාලා ආව ඇසුර අඟනක් රන්යායේ රිදීනිම්නේ ඇගේරුව පාවෙන්නේ ඒ දැසේ රිදීරේකා මානෙත ආවෙන්නේ රන්යායේ රිදීනිම්නේ ඇගේරුව පාවෙන්නේ දැසෙ රිදීරේකා මානෙත ආවෙන්නේ කම්බේ
මට හිනා ගින් තින් මේකට අම්බර කොහොමද හිනා වුනේ කියලා ෆොටෝ එක අද ගහනවා කුඩු වෙන්න ගහනවා නේ මොකද්ද කිව්වේ කුඩු වෙන්න ගහන්නේ අද මේ මේ කටිය අයින් වෙනවද මේ නමෙන් හරි හරි ඔය ඔක්කොම අයින් වෙනවා දරුවන් ඉපදී අපේ නිවහන ආදරයෙන් ඉතිරි ඇස්මා දුරුවි බොහෝ කල් අපි සැමදාහි නැවි අපි ඔයගලන්ට කිව්වා අපි ඔයගලන්ට තෑග් ගත් දෙනවා කියලා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා නේ අපි දැන් ඒ තෑග ගැන කියන්න යන්නේ ඉතින් ඔයගොල්ලෝ සමහර අය දන්න ඇති අපි අවුරුදු 8ක් 9ක් තිස්සේ වෙඩින් ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි කරනවා හැමදේම කරනවා ඉතින් අපි මේ පාර අපේ ෆෑන්ස්ලට ප්‍රී ෂූට් වීඩියෝ 3ක් ෆ්‍රී දෙනවා ඒ කියන්නේ අපිට මැසේජ් කරන පළවෙනි 3 දෙනාට ෆ්‍රී ලස්සන සිනමැටික් ප්‍රී ෂූට් වීඩියෝ එකක් එකක් නේද ඔව් එක 3 දෙනෙක් 3ක් ඔව් මෙරට 3ක් විශේෂයෙන්ම කියන්න ඕනේ මේ අවුරුද්දේ ඒ කියන්නේ 2024 අවුරුද්දේ වෙඩින්ස් ගන්න අපේ ෆෑන්ස්ලට විතරයි මේ ඉතින් අපි පල්ලයන් නම්බර් එකක් දාන ඒකට වට්ස්ඇප් කරන්න ඔගොල්ලෝ වෙඩින් ඩේට් එක මොකද අපිට අර එක දවසකට එකයි කරන්න හම්බෙන්නේ මොකද අපිම තමයි කරන්නේ අර වෙන අය වල කරන්නේ අපේ ටීම් එකම තමයි එන්නේ වෙඩින් ඩේට් එක ෂූට් එකට අනිවාර්යයෙන් ඉතින් ඔගොල්ලෝ දැම්ම ඔගොල්ලෝ වෙඩින් ඩේට් එක ඔගොල්ලෝගේ නම් දෙකයි කපල්ගේ නම් දෙකත් එක්ක මැසේජ් එකක් දාන්න අපිට මේ වට්ස්ඇප් නම්බර් එකට 3 දිනකට ෆ්‍රී දෙනවා නේද අනිත් අයට අපි දෙනවා 100% ඩිස්කවුන්ට් 100% කියන්නේ ලොකු ගාණක් ඈ ඔව් ලොකු ගාණක් ඉතින් අනිත් හැමෝටම 100% ඩිස්කවුන්ට් තියෙනවා වෙඩින් වීඩියෝ ග්‍රැෆි වලට ඉතින් අපේ ෆොටෝග්‍රැෆි පැකේජස් උත් තියෙනවා ඒවත් බලන්න පුළුවන් බලමු නොමිලේ ප්‍රී ෂූට් වීඩියෝ තුන ගන්න කවුද කියලා ඉතින් විශේෂම දේ වෙන්නේ ට්‍රිප් ඉස්සෙල්ලා ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ හැංගිච්ච තැන් ලස්සන දියලි කඳු නේද ලස්සන වනාන්තර ලස්සන ගම් ඉතින් හැමතැනම ඇවිදලා තියෙනවා ඉතින් ගොඩාක් ලොකේෂන්ස් දන්නවා අපිට ලස්සනට ඔයගොල්ලෝ වීඩියෝ කරන්න පුළුවන් නේද අනිවාර්යයෙන් එහෙනම් දැන් අපි හසාන සර්ප්‍රයිස් කරන්නත් තියෙනවා යම් එන්නද එලකිවි එන්නද එන්නම ආ ඔවන අපි හසාන කරමු හසනේ තාම හසාන දන්නේ උත්තර දැන් මේක රැප් කරන්න හදන්නේ රැප් කරලා හසාන්ට ගිහින් දෙනවා හැබැයි හසාන්ට ගිහින් දෙනකොට රැවෙයි වගේ දැන් දැන්නවත් හයට කිට්ටුයි හරි අපි දැන් ඇවිල්ලා ඉන්නේ අපේ මනමාලිගේ ගෙදරට අසානුත් ඉන්නවා කියලා කිව්වා යමු එනන්නේ දැන් අපි සර්ප්‍රයිස් කරන්න යන්නේ අසානේ දන්නවලු මොන හරි දෙයක් ගේනවා කියලා ඒකට උ දන්නේ මොකද්ද ගේන්නේ කියලා දැන් සීනේ අවුරු ගද්දව ඔකද කරන්නේ කපල් එක මනමාලි ලද්ද යන්තම් ලද්ද ගහන්න කලින් ඔබ ගත්ත අම්මලාට පෙන්න අම්මලාට පෙන්න පට්ටයි හොඳේ Congratulations. Thank you so much. Trip is so mangala. Ena piya. So mangala. Wedding එක ළඟදී තියෙයිද? අපි බලමු. තියෙද්දි කියන්න. තාම නෑ. බලන්න. ඒක ලේලි ගෙදර එක යන ඉස්සරහට. තව ටික කාලයක්. තව ටික කාලයක් ඇයි නේ? ඒක ලේලි ගෙදර. එහෙනම් ජය වේවා. මම
පරිස්සමෙන් ඉන්නලු. ඔව් අදාන්නේ කින්නර වරිතින් ඉන්න. මක්කට කියනවා. එහෙනම් අපි ගියා. බයි. පරිස්සමෙන් යන්න. අනිවාර්යෙන් නේ. ට්‍රිප් වලට එනවනේ. අනිවාර්යෙන් එනවා. බොන්න එනවනේ. යාගෙන් තමයි අහන්න ඕනේ. බොන්න එනවනේ. අනිවාර්යෙන්. මෙයාගෙන් තමයි දෙකම අහන්න ඕනේ. ඒකනේ. නංගි පර්මිෂන් දෙනවනේ ට්‍රිප් යන්න. ආ. මොන්න බලන්න. එහෙනම් අපි ගියා. හරි මචං. ජය වේවා. බයි බයි පරිස්සමෙන්. එලගිරි එලගිරි. බයි. අන්‍යායේ ඍදි නින්නේ ඇගේරුව පාවෙන්නේ ඒ දැසේ ඍදි රේඛා මානෙත ආවෙන්නේ.